never stop moving. Never stop, never stop moving when life's calling you. පොදු අපේක්ෂකයා කවුද කියන කාරණය පිළිබඳව නිශ්චිතම තීන්දුවක් මහින්ද රාජමැතිතුමාවත් මෛත්‍රීපාල සිරිසමැතිතුමාවත් ඒ ගොඩනගෙන මහා සංධානීය තපක්ෂ ගණනාවක් තියෙනවා. ඒ කිසිම පක්ෂයකින් එහෙම තීන්දුවක් අරගෙන නැහැ. ඒ පිළිබඳවත් විවිධ අය තමන්ගේ පෞද්ගලික මත ප්‍රකාශ කරන්නේ දැනුවත්ව නොදැනුවත්ව මේ ගොඩනැගෙන මහා සංධානීය පිළිබඳව දැනට බොහොම සාර්ථකව කිරීගෙන යන මේ සාකච්ඡාවන් කඩාකප්පල් කිරීමේ වමනාවෙන් මිස වෙන වමනාවකින් නෙවෙයි. එක්සත් ජාතික පක්ෂයට නැති කඩිකොලප්පුව මොකද අපිට තියෙන්නේ? එක්සත් ජාතික පක්ෂයේ කවුද අපේක්ෂකයා කියන එක පිළිබඳව තාම තීන්දුවක් නැහැ. රාජසේනත් මහත්තයා කියනවා එයා තමයිලු තනියෙන් මොකද්ද මන් දන්නේ නැහැ පෙරමුණක් හදන්නේ. එයා තමයිලු ඒක සාකච්ඡා කරන්නේ. එයා තමයිලු නම් කරන්නේ. එයා තමයිලු කැඳවන්නේ. එයා තමයිලු නොකඳවන්නේ. එයා තමයිලු මේ විසල් එක ගහන්නේ. එයා තමයිලු පොඩි උස්සන්නේ. එයාද ඔක්කොම කරනවලු. එයා කියනවා ඒකේ තීන්දුවක් නැහැ කියලා කවුද කියලා. අඛිල විරාජ කාර්යසම් මහත්තයා කියනවා රනිල් මහත්තයාම තමයි කියලා. නවීන නිසානායක කියනවා මමත් රේස් එකේ ඉන්නවා කියලා. කරු ජයසිරි මහත්තයත් තානාපති කාර්යාලය හරහා ඇස් ගහමින් එක එක දේවල් කතන්දර කියමින් එක එක තානාන්තර ලැබෙමින් හමු වෙමින් මේ ඒ පිළිබඳව බලාපොරොත්තු වෙනවා පෙන්වමින් ඉන්නවා. සජිත් ප්‍රේමදාස මහත්තයත් මේ අතරතුර උත්සාහ කරනවා එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයත් අරගෙන කොහොමද මේ රේස් එකට මේ පාරම ඉන්නේ කියලා යම් ආකාර සැලසුමක් ගොඩනගන්න. ඒ අතරතුර මේ ඔක්කොම පැත්තකින් තියලා චම්ප කරනක උන්නේ මේ එක්සත් ජාතික පක්ෂයේ ඉතින් මේ සිංහල බෞද්ධයන්ගේ ඡන්ද ටික ගන්න කවුරු හරි කෙනෙක් නැහනේ. මම තමයි ඒ විදිහෙන් ඉන්න එකම කෙනා කියලා චම්ප කරනක මහත්තයත් අලුතෙන්ම බොහොම පණ ඇතුව සිංහල බෞද්ධ කමක් අටවාගෙන දැන් ආපහු කරලියට එමින් පේනවා. දැන් ළඟදී කොට්ටාවේ විවෘත කරපු ඒ බහුවිධ කාර්ම අධ්‍යස්ථානයේ ජනාධිපතිතුමයි මේ අගමැතිතුමයි නිකන් මුද්දරේ වගේ පින්තූරය ගහලා මෙයා පිදුරු තලාගල කන්ද වගේ ලොකු පින්තූරයක් ගහගෙන වැඩේ පටන් අරගෙන යනවා. ඒ නිසා එක්සත් ජාතික පක්ෂයේ සහ එක්සත් ජාතික පෙරමුණ පැත්තේ කවුද පොදු අපේක්ෂකයා කියන්නේ සඳුන් මම ඔබට විශේෂයෙන් කියන්නේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා.